Hi everyone, let's start IT with Windy. බොහෝ වෙලාවට ඕගලන්ට උවමනා වෙන ඔප්ෂන් එකක් තමයි track changes. ඕගොල්ලෝ හදන Word file එක, Word document එක තව කෙනෙක් ලවා review කරනකොට ඒ කෙනා review කරලා Word file එකේ කරන changes කොයි තැන්වලද කරේ කියලා හරියටම track කරගන්න අමාරුයි. ඒ ඉෂුව එක මගහරව ගන්න Word වල තියෙනවා track changes option එක. අපි බලමු කොහොමද මේ track changes option එක use කරන්න කියලා Word document එකක. subscribe කරන්න. ඔයගලන් Word document එක හදලා ඉවර වෙලා තව කෙනෙක්ට දෙන්න කලින් track changes option එක active කරලා ඉන්න ඕන. track changes option එක තියෙන්නේ review tab එකේ. review tab එකේ මේ track changes කියන එක එකපාරක් ක්ලික් කරන්න. track changes then active. ඒත් එක්කම මතක ඇතුව simple markup කියන එක all markup එකට change කරන්න. simple markup තිබ්බට කමක් නැහැ. නමුත් review කරන කෙනා කරන changes වෙනම color එකකින් highlight වෙන්න නම් all markup කියන එක දෙන්න ඕන. all markup දීලා ඕගලන්ගේ document එක edit කරන්න බලන්න මේ විදිහට අලුතෙන් ටෙක්ස්ට් එකක් දැන් ඇඩ් කරනකොට ඒ ටෙක්ස්ට් එක වෙනම කලර් එකකින් highlight වෙනවා, underline වෙනවා. ඒ වගේම තමයි ඒ change එක කරපු line එක ඉස්සරහින් line එකකුත් vertical line එකකුත් ඇඳෙනවා. para එකක් මැද ගිහිලා changes කරත් ওই විදිහටම highlight වෙලා කරපු changes ටික පෙන්නනවා. ඔය විදිහට අපිට ලේසියෙන්ම තව කෙනෙක් කරන changes track කරගන්න පුළුවන්. දැන් changes ටික track කරගත්තානේ. ඊළඟට කරන්න තියෙන්නේ ඒ කෙනා කරපු changes ඔයා accept කරනවද reject කරනවද කියලා බලන එක. review tab එකේ තියෙනවා accept කියලා option එක. ඔයාට මේ accept option එකෙන් කරන්න පුළුවන් review කරපු කෙනා කරපු changes ඔක්කොම accept කරන්නත්. ඒ වගේම ඒ changes ඔක්කොම ignore කරන්නත් පුළුවන්. ignore කරන්න reject කියන option එකට යන්න ඕන. accept කරනකොට ඔක්කොම එකපාර accept කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් one by one check කරගෙන accept කරගෙන යන්නත් පුළුවන්. ඔක්කොම එකපාර රිජෙක්ට් කරනවා නම් රිජෙක්ට් කරන්නත් පුළුවන්. එකින් එක චෙක් කර රිජෙක්ට් කරනවා නම් ඒ විදිහට කරගෙන යන්නත් පුළුවන්. අවසානයේ accept කරලා හෝ රිජෙක්ට් කරලා track changes කියන option එක stop කරන්න. මේ වෙලාවේ මම තෝරගන්නේ reject all changes and stop tracking කියන option එක. ඔයා accept කරලා අවසානයේ stop කරන්න ඕන නම් ඒකත් මෙතන තියෙනවා. reject all changes and accept tracking. reject all changes and stop tracking click කරාම කරපු changes ටික ඔක්කොම අයින් වෙලා ඔගේ පරණ document එක ඔයාට ලැබෙනවා. ඒ වගේම ඔයා active කරපු enable කරපු track changes option එක disable වෙනවා. ඒ වගේම තමයි track changes stop කරන්න පුළුවන් තව ක්‍රමයක් තියෙනවා. ඔයාගේ changes accept කරලා එහෙම නැත්නම් reject කරලා ඉවර වෙලා track changes option එක active කරපු විදිහටම track changes option එක උඩ ගිහිල්ලා click කරලා option එක disable කරන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් කියලා. මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.